ලක්කිඩ්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. විකුණන්න තියෙන වටිනා ඉඩම් දෙකක් ගැන විස්තර කියන්න ඔයාව එක්ක යන්නේ ගාල්ල හබරාදුව සංචාරක කලාපයට. විකුණන මේ ඉඩම් දෙකම තියෙන්නේ හබරාදුව දික්කුමර පාරට නුදුරින්. හරි. එහෙනම් මම කියන්නම් මේ ඉඩම් වලට යන විදිය. ඔයා කොළඹ පැත්තෙන් ආවත් ගාල්ල පැත්තෙන් ආවත් හබරාදුව ටවුන් එකට එන්න. මේ තමයි වර්තමාන හබරාදුව ටවුන් එක. දැන් හබරාදුව ප්‍රධාන බස් නැවතුම්පළ ඉස්සරහින් තියෙනවා දික්කුමර පාර. ඔයා දැන් දික්කුමර පාරේ කිලෝමීටර් දෙකහමාරක් විතර යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් හම්බ වෙනවා Blue Shore Prime Land project එකේ බෝඩ් එක. ඔයා දැන් මෙතනින් දකුණට හැරිලා මීටර් 500ක් වගේ ඉස්සරහට යන්න. එතකොට ඔයාට පේන මේ රබර් ඉඩම තමයි විකුණන්න තියෙන එක ඉඩමක්. පාරට මුහුණලා තියෙන මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත පර්චස් 95ක්. ඉතින් ඔයාට කැමති නම් සම්පූර්ණ ඉඩමම ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් පර්චස් 20 බැගින් කොටස් වශයෙන් ගන්නත් පුළුවන්. ඒ වගේම ගාලු පාරට මේ ඉඩම ඉඳලා තියෙන්නේ හරියටම කිලෝමීටර් 3ක වගේ දුරක්. ඒ වගේම හබරාදුව සංචාරක කලාපයේ තියෙන ඉඩමක් හින්දා වැඩි වාණිජ වටිනාකමක් තියෙන තැනක්. ඒ වගේම ඉඩමේ පිහිටීම අනුව සංචාරක විලායකයෙකුට නම් සුපිරිම තැනක්. නිಷ್කලංක සුන්දර පරිසරයක පිහිටි ඉඩමක්. කොග්ගල ලේක් එකට ඉදිරිපසින් පිහිටි ඉඩමක් හින්දා මේ ඉඩමේ සුන්දරත්වය වැඩි කරන්න ඒකත් එක හේතුවක්. ඉතින් නිරන්තරයෙන්ම සංචාරකයන්ගේ ආකර්ෂණය ලබන කොග්ගල ලේක් එක තමයි මේ. ඉතින් මේ ඉඩම විකුණන්නේ පර්චස් එකක් 5,20,000කට. ඒ වුණාට මේ මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මම ඔයාට විකුණන්න තියෙන එක ඉඩමක් ගැන විස්තර කිව්වනේ. දැන් කියන්න යන්නේ විකුණන අනිත් ඉඩම ගැන විස්තර. මේ තමයි ඒ විකුණන අනෙක් ඉඩම. මෙතන පර්චස් 55ක් තියෙනවා. ඔයාට දැන් පේන්නේ ඉඩමේ වීඩියෝ දර්ශන. ඒ වගේම පොල් වගාවක් සහිත ඉඩමක්. ඉඩමේ දෙපැත්තක්ම පාරට මායිම් වෙලා තියෙන හින්දා ඒකත් ඉඩමේ වටිනාකම වැඩි වෙන්න හේතුවක්. මේ ඉඩම ප්‍රයිම් ලෑන්ඩ් සේල් ඉඩම් ව්‍යාපෘතියෙන් මිලදී ගත් ඉඩමක්. ඒ වගේම සින්නක්කර ඔප්පු සහිත ඉඩමක්. ඔයාට අවශ්‍ය නම් සම්පූර්ණ පර්චස් 55ම මිලදී ගන්නත් පුළුවන්. නැත්නම් පර්චස් 27 බැගින් කොටස් වශයෙන් ගන්නත් පුළුවන්. සුන්දර වෙල්යායකට මුහුණලා පිහිටි ඉඩමක්. ඔයාගේ සිහින නිවස හදාගෙන නිදහසේ පදිංචි වෙලා ඉන්නම් අපූර්ව තැනක් මෙතන. ඒ වගේම සංචාරක කර්මාන්තයට පිවිසෙන්න ඉන්න ඔයාට විලා එකකටත් හරියටම හරියන තැනක්. දෙස් විදෙස් සංචාරක ආකර්ෂණය දිනාගත් සුන්දර හබරාදුව බීච් එකටත් මෙතන ඉඳලා තියෙන්නේ කිලෝමීටර් 3ක් වගේ පොඩි දුරක්. අනෙක් පැත්තෙන් රාජ්‍ය ආයතන, සුපර් මාකට්, ගමනාගමන ඇතුළු සියලු පහසුකම් සහිත තැනක්. ඒ වගේම දක්ෂිණ අධිවේගී මාර්ගයේ පින්නදුව පිවිසුමටත් විනාඩි 10කින් යන්නත් පුළුවන්. සුන්දර නිಷ್කලංක පරිසරයක පිහිටි ඉඩමක්. ඉතින් මේ ඉඩම විකුණන්නේ පර්චස් එකක් 4,20,000කට. ඒ වගේම ඔයාට අයිතිකරුවෝ එක්ක මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ඉතින් හැම අතින්ම නාගරික පහසුකම් තියෙන මේ වගේ තැනක් ඔයාට ආයේ හබරාදුව සංචාරක කලාපයෙන් ගන්න නම් ලැබෙන්නේ නැහැ. ඉතින් කලාතුරකින් හොඳ ඉඩමක් ගන්න ලැබෙන මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඒ හින්දා තිරයේ දිස්වන දුරකථන අංක වලින් අයිතිකරුට කෝල් එකක් දීලා මේ ඉඩම අරන් දාන්න. එහෙනම් ඉතින් හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. එතෙක් අප සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..